සුබ දවසක් ඔයාලා හැමෝටම. අද මං හදන්න යන්නේ ඇපල් වලින් රස කෑමක්. ඕගොල්ලන්ට තේ මේසෙට ගන්න පුළුවන් රස වගේම ලස්සනට හදලා තියන්න පුළුවන් කෑමක්. මේක අපිට ඉක්මනින් හදා ගන්න පුළුවන්. අපි දැන් බලමු මොනවද ඒකට අවශ්‍ය කරන දේවල් සහ ප්‍රමාණයන් කියලා. මම මේ ස්ක්‍රීන් එකේ දාලා දෙනවා සියලුම අවශ්‍ය ද්‍රව්‍ය සහ ප්‍රමාණයන්. මං ඉස්සරහම කරන්නේ පිටියකට බේකින් පවුඩර් ටික කලවම් කරලා පැත්තකින් තියාගන්නවා. ඊට පස්සේ ඇපල් ගෙඩිය පොත්ත ඉවත් කරලා ඇපල් ගෙඩිය හොඳට ග්‍රේට් කරගන්නවා. දැන් මම බෝල් එකක් අරගෙන ඒකට සීනි, බිත්තරේ, ලුණු පිංචුකුයි දාලා හොඳට මික්ස් කරගන්නවා. මේක චුට්ටක් ගහන්න සීනි ටික දිය වෙනතුරු. දැන් මම ඒකටම යෝගටුයි ඇපලුයි පිටි දාලා ඒ ටිකත් හොඳට මික්ස් කරගන්නවා.
දැන් මම මිශ්‍රණය හදාගෙන ඉවරයි. දැන් මම අඩිය අල්ලන්නේ නැති භාජනයක් ලිපේ තියලා ඒකට බටර් මේසන් ටිකක් දාලා ඒක චුට්ටක් රත් වෙන්න ආරෙනවා. දැන් ඔයගොල්ලන්ට තියෙන්නේ අපි හදාගත්තු මිශ්‍රණයෙන් ටික ටික දාලා මම මේ පෙන්වන විදිහට හදාගන්න. දැන් මේක සාමාන්‍ය ගින්දරේ දෙපැත්ත මාරු කරමින් රන්වන් පාට වෙනකන් මේක දෙපැත්තම පුච්ච ගන්න. මේක හරි සොෆ්ට් එකට එනවා. ඔයගොල්ලෝ සාමාන්‍ය ගින්දරේ තියාගෙන මේක හදාගන්න. දැන් අන්තිමට ග්‍රයින්ඩර් කරගත්තු සීනි ටිකකට කුරුඳු චුට්ටක් දාලා ඒක හොඳට මික්ස් කරගන්නවා. කුරුඳු ඔයගොල්ලෝ අකමැති නම් දාන්නම අවශ්‍ය නැහැ. මම මේ කුරුඳු දැම්මේ කුරුඳු වලින් අමුතු සුවඳක් එන හින්දා. දැන් මම මේක හදාගෙන ඉවරයි. දැන් අන්තිමටම මේක චුට්ටක් නිවුනට පස්සේ මම අර ග්‍රයින්ඩර් කරගත්ත සීනි එක උඩින් පොඩ්ඩක් ඉහිනවා. අන්තිමට සීනි උඩින් පොඩ්ඩක් ඉහින එකෙන් ලස්සන වගේම ඔයගලන්ට සීනි රස අනුව සීනි අඩුපාඩුවක් හිම තියෙනවා නම් ඒකටත් වැඩිපුර සීනි ටිකක් එකතු කරගන්න පුළුවන් උඩින්. මගේ වීඩියෝස් බලන ඔයගොල්ලෝ හැමෝටම බොහොම ස්තුතියි.